ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආවිලා තියෙන්නේ තවත් එක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ඊට කලින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරන්න, එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න, පහළින් තියෙන අපේ Telegram group එකටත් join වෙන්න. එතකොට අපේ updates ඔයාලට ඉක්මනටම බලා ගන්න පුළුවන්. ඒ වගේම Telegram group එකේ 1000ක් ඉන්නවා members ලා. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්නයක් ආවොත් කතා කරන්න පුළුවන්, ප්‍රශ්න දාන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලට කදී උදව් කරන්න තව 1000ක් ඉන්නවා වාගේ සපෝට් එකට. මම විතරක් නෙවෙයි. හින්දා Telegram group එකට අනිවාර්යයෙන්ම join වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට දෙයක් තියෙනවා මතක් කරන්න. ඔයාලට මම කිව්වා අපේ channel එකේ අපේ course එකේ 50% discount එකක් හැමෝටම හම්බ වෙනවා. ඉතින් මේක university student ලට මොකද ගොඩ දෙනෙක් මාත් එක්ක එකතු වෙලා ඉන්නවා කැම්පස් වල ළමයි. ඉතින් ඒ කට්ටියට මම ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න. ඔයාලට මම 60%ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. course fee එකෙන් 60%ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඉතින් ඔයා කැම්පස් එකේ ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාගේ යාළුවා බයිනරි කරනවා නම් ඔයාගේ යාළුවන්ට මේක ෂෙයා කරන්න. එයාලට මේ පණිවිඩය දෙන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා කැමති කට්ටියට. ඉතින් අද වීඩියෝ එක මම ඉක්මනට කරන්නම් කියලා හිතුවේ. මොකද වීඩියෝ සමහර ඒවා විනාඩි 30 35 තියෙන වීඩියෝස් තියෙනවා. ඉතින් කට්ටියට බලන්න බෝරින් ඇති. ඒ හින්දා මම ටග් ගාලා වීඩියෝ එක කරන්නම්. ඊට කලින් නොකියම බැරි දෙයක් තියෙනවා. ඒ තමයි ඔයා binary.com එක ගැන මොකද හිතන්නේ? එයාලා හොඳයිද නරකයිද? සරල ප්‍රශ්නයක්. හරි. දැන් මේකට උත්තරේ වා හිතින් දෙන්නේ නැති Tamanටම. ඉතින් මුගක් කට්ටිය මම දන්නවා 90%කම උත්තරේ binary.com එක නරකයි. ඇයි binary.com එක නරකයි කියන්නේ? ඔයා හිතනද binary.com එක කියන්නේ charity program එකක් කරන ආයතනයක්ද නැද්ද කියන එක විතරයි. මෙයාලා charity program එකක් කරන තැනක්ද නැද්ද? ඉතින් ඔයාලා දන්නවා මේ binary.com එක කියන්නේ charity program එකක් කරන තැනක් නෙවෙයි. මෙයාලා කරන්නේත් business එකක්. අපි කරන්නේත් business එකක්. ඉතින් මේ business එකේදී දෙපැත්තම win කරන්න ඕන. අපි කියන්නේ win-win situation එකක් තියෙන්න ඕන කියලා. ඉතින් අපි හැම වෙලේම බලාපොරොත්තු වෙන්නේ binary.com එකෙන් ගන්න විතරයි. කොච්චර ගන්න පුළුවන්ද කියලා බැලුවොත් $50ක් දාලා එක දවසේ $100ට අප් කරනවා. ඉතින් එහෙම හැමදාම දෙන්න පුළුවන් නම් binary.com එක තියෙයිද? පොඩ්ඩක් හිතන්න. ඒ නිසා මේක පිළිවෙල කරගෙන යන්න, plan එකක් ඇතුව වැඩේ කරගෙන යන්න. එහෙම වුණොත් තමයි වාට ඉස්සරහට යන්න පුළුවන්. නිකන් ඔහේ ට්‍රේඩ් කරන් ගියාට මම හිතන්නේ නැහැ ඔයාලට මේක ඉස්සරහට ගමනක් යන්න පුළුවන් වෙයි කියලා. යන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැබැයි හරි plan එකක් හදාගන්න. මොකද මේ plan එකට වැඩ කරන කට්ටියට තමයි ඉස්සරහට යන්න ලේසි. අනිත් දේ තමයි ඉතින් මේක ගැන හොඳයිද නරකයිද කියලා අහද්දී ඔයා නරකයි කියලා හිතුවා නම් පොඩ්ඩක් හිතන්න අපි කරන කිසිම දෙයක් ඒ කරන තරමට බැන කරොත් අපිට ඒක ඉස්සරහට යන්න අමාරුයි. හැබැයි ඔයා කරන දෙයට ආසාවෙන් කැමැත්තෙන් ඒ දේ කරොත් ඔයාට ඒ වැඩේ ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. අපි ජොබ් එකක් කරත් ඒ වගේ. අපි ජොබ් එකක් කරොත් ඒ කරන ආයතනයේට ආසාවෙන් කැපවීම වැඩ කරොත් ඔයාට ජොබ් එකේ ප්‍රොමෝෂන් හම්බෙයි, ඉන්ක්‍රිමන්ට් හම්බෙයි, ඒ දේවල් හම්බෙවා කැරියර් එක ඩෙවලොප් කරගන්න. එහෙම නැත්තම් ඒ ආයතනයට බැන එතන වැඩ කරනවා නම් මං හිතන්නේ වාගේ ඩෙවලොප්මන්ට් එකක් තියෙයි කියලා ඒ කම්පැනි එකේ. ඒ වගේම තමයි ජොබ් බිස්නස් එකක් කරත් ඔයා බිස්නස් එකට බැන කරොත් ඔයා එකම තැනමයි. ඔයාට ඉස්සරහට යන්න අමාරුයි. ඒ හින්දා කරන දේට ආසාවෙන් කරන්න. මේක බයිනරි එකට වේවා වෙන ඕනම දෙයකට ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. කරන දේ ආසාවෙන් හරියට කරන්න. ඒක වුණොත් ඔයාට දෙයක් කරගන්න පුළුවන්. ඔයාට සහ ඔයාගේ ලයිෆ් එකට, ඔයාගේ ෆැමිලි එකට. හරි. අපි එන ස්ට්‍රැටජි එකට යන් මම මාකට් එක සිලෙක්ට් කරගන්න 75 ඉන්ඩෙක්ස් එකට. ඉතින් මේක ඔයාට කැමති මාකට් එක කරන්න පුළුවන්. මෙතඩ් එක rise and fall, duration එක 5 minute, stake එක ඔයා කැමති ගාණක් දාගන්න. හැබැයි trading management එකක් use කරනවා නම් ඔයාගේ risk එක අඩුවෙන් ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ හින්දා trading management එකක් අනිවාර්යයෙන්ම use කරන්න.
ඊළඟට allow equals කියන ටික් එක දාගන්න. ඒක දාගෙන තිබ්බොත් ඔයාට additional chance එකක් තියෙනවා trade එකක් win කරන්න. හරි. ඉතින් අපි මේකට chart එක බලනවා. මේක 5 minute තමයි දාන්නේ. ඔයාට 25 minute දාන්න පුළුවන් 5 minute candle බලලා. මම මෙතන 5 minute දාන්න නිසා 1 minute candle තමයි බලන්නේ. මම මේකේ chart එක බලනවා. resources වලට ගිහිල්ලා trading view platform එකට ඇවිල්ලා ඉතින් මේ තියෙන trading view platform එක මේක දැන් හැමෝම දන්නවා. මෙතන තියෙන්නේ already 25 index එක. ඔයා මේකට අලුත් කෙනෙක් නම් trading view එකේ පළවෙනි පාර trade කරන කෙනෙක් නම් මගේ කලින් trading view එකේ videos තියෙනවා. ඒ ටික බලන්න ඔයාලට idea එකක් ගන්න පුළුවන්. හරි. ඉතින් මෙතන already 25 index එක තියෙන්නේ. මම මේක 75 දා ගන්නවා. මේ R25 කියන එක delete කරලා 75 type කරලා synthetic indices වලට එනවා. ඇවිල්ලා ඔයාලට පුළුවන් already 75 index එක දා ගන්න. ඊට පස්සේ මම මෙතන candle ටික 1 minute වලට දා ගන්නවා. මෙන්න මේ 24H කියන එක උඩ ක්ලික් කරලා මේක 1 minute වලට දා ගන්නවා. හරි. ඊළඟට මම මෙන්න මෙතන indicators වලට එනවා. indicators වලට ඇවිල්ලා අපිට ඕන indicators ටික මම දැන් දා ගන්න යන්නේ. ඉතින් මම මෙතන type කරන්න EMA කියලා. EMA කියලා type කරපුවාම මට moving average exponential කියන indicator එක බලා ගන්න පුළුවන්. මේක උඩ ඔයා දෙපාරක් ක්ලික් කරන්න ඕනේ. දෙපාරක්. 1යි 2යි. හරි. ඔන්න මම ඒක ක්ලික් කරගත්තා. ඊට පස්සේ මම මෙතනින් අයින් කරලා ආපහු සර්ච් කරනවා CCI කියලා. ඔන්න අපේ තුන්වෙනි ඉන්ඩිකේටර් එක CCI. මම ඒකත් ඇඩ් කරගත්තා. ඊට පස්සේ මම ක්ලෝස් කරනවා. ක්ලෝස් කරලා මේ තියෙන අපේ ඉන්ඩිකේටර් එක දාගත්තට පස්සේ දැන් මේකේ settings ටික අපි change කරගන්න ඕන. මුලින්ම already 75 index එකට පහලින් තියෙන EMA 9 කියන පළවෙනි එකේ settings icon එක ක්ලික් කරනවා. ක්ලික් කරලා input වලට එනවා. length එක මම දාගන්නවා 10 කියලා. style වලට ඇවිල්ලා මේ ඉන්ඩිකේටර් එකේ size එක පොඩ්ඩක් වැඩි කර ගන්නවා. ඊට පස්සේ okay කරනවා. ඊට පස්සේ EMA 9 කියන දෙවෙනි එකට ඇවිල්ලා මම ඒකේ settings icon එක ක්ලික් කරලා input වලට ඇවිල්ලා length එක 30ක් විදියට දාගෙන style වලට ඇවිල්ලා color එක change කරගන්න black වලට size එක චුට්ටක් වැඩි කරගන්න. ඊට පස්සේ okay කරනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන CCI කියන ඉන්ඩිකේටර් එකේ settings වලට ඇවිල්ලා මේකේ style වලට ඇවිල්ලා මේකේ size එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඉන්ඩිකේටර් line එකේ CCI line එකේ ඊළඟට input වලට එනවා. input වලට ඇවිල්ලා length එක මම 12ක් කියලා දාගන්නවා. දාගෙන okay කරනවා. හරි. ඔන්න අපි අපේ ඉන්ඩිකේටර්ස් ටික ඇඩ් කරගෙන ඉවරයි. දැන් තියෙන අපේ trade වලට enter වෙන්න. හරි. මේක trade වලට enter වෙද්දී අනිවාර්යයෙන්ම බලන්න ඕනේ trend එක. market එකේ trend එක මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් මේකේ trend එක බලන්නේ වෙනම විදිහකට මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද trend එක බලන්න කියලා. ඔයාට පේනවා මෙන්න මෙතන කළු පාටයි නිල් පාටයි line දෙක cross වෙලා නිල් පාට line එක උඩට එනවා. මේ නිල් පාට line එක උඩට එනවා. අන්න ඒ වගේ තැන්වල කළු පාට line එකට වඩා නිල් පාට line එක ඉහළින් තියෙනවා නම් අපි කියන්නේ market එකේ uptrend එකක් කියලා. market එකේ uptrend එකක් කියලා කියනවා. කළු පාට line එකට වඩා නිල් පාට line එක ඉහළින් තියෙනවා නම්. එතකොට දැන් මෙතන බලන්න. කළු පාට line එකට වඩා නිල් පාට line එක පහළින් තියෙනවා නම් මොකද කියන්නේ? මෙන්න මේ හරිය. මේ වගේ තැන්වල අපි කියන්නේ market එක down trend එක තියෙනවා කියලා. දැන් market එක තියෙන්නේ down trend එක. මෙන්න මේ වගේ තැනක. ඉතින් මේ වගේ තැනක තියෙදි down trend එක තියෙනවා නම් ඔයා ගන්නේ low trade විතරයි. market එක down trend එක තියෙනවා නම් ඔයා ගන්නේ lower trade විතරයි. market එක up trend එක තියෙනවා නම් මෙන්න මේ වගේ තැන්වල මේ ඔයා ගන්නේ higher trade විතරයි. ඔයා ගන්නේ higher trade විතරයි. lower trade ගන්න නැහැ. market එක up trend එක තියෙනවා නම් up trend එක තියෙනවද කියලා බලන්නේ කළු පාට line එකට වඩා නිල් පාට line එක ඉහළින් තියෙනවද කියලා බලලා. හරි. දැන් ඔයා දන්නවා market එක up trend එක තිබ්බොත් මොකද්ද ගන්න trade එක down trend එක තිබ්බොත් මොකද්ද ගන්න trade එක කියලා. හරි.
අපි බලමු එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න හැටි. ඔයා එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න නම් ඔයා බලන්න ඕන මෙන්න මේ CCI ලයින් එක. මෙන්න මේ CCI ලයින් එක. ඉතින් ඔයාට පේනවා CCI ලයින් එකේ අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මේ CCI ලයින් එක බලලා. මෙන්න මේක බලලා තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. ඉතින් මේකෙදි ඔයාට පේනවා මෙන්න මෙතන C ලයින් එකක් තියෙනවා. කඩිරි වලින් මෙතන ඍණ C ලයින් එකක් තියෙනවා. මේ තියෙන්නේ. මෙන්න මේක කැපෙන වෙලාවට තමයි අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් දැන් ඔයාලට පේනවා මෙන්න මෙයා මෙහෙම කැපෙනවා. මෙන්න මෙහෙම කැපිලා උඩට යනවා. මේක උඩට කැපෙද්දි ගන්නෙ නැහැ. හරිද? මේ ආපහු ගිහිල්ලා මේකෙන් එළියට යද්දි ගන්නෙ නැහැ. මෙහෙම ගිහිල්ලා ආපහු ඇවිල්ලා මෙන්න මෙයා ආපහු මේක ඇතුළට එනවා. මේක C ලයින් එක පහළට කපාගෙන. හරිද? පහළට කපාගෙන මෙන්න මේක ඇතුළට එනවා. එහෙනම් මෙන්න මෙයා මෙන්න මේ C ලයින් එක පහළට කපද්දි උඩ ඉඳන් ඇවිල්ලා පහළට කපද්දි ඔයා ලෝ ට්‍රේඩ් එකක් දානවා. ලෝ ට්‍රේඩ් එකක් දානවා. හරිද? පහළට කැපෙනකොට ලෝ ට්‍රේඩ් එකක් දානවා. ඒක දැන් මෙතන බලන්න. මෙන්න මෙයා මෙහෙම ඇවිල්ලා පහළට කපනවා. අපි ගන්නෙ නෑ ට්‍රේඩ් එක. මොකද එළියට යන නිසා මෙයා ආපහු ඇවිල්ලා මෙන්න මේ C ලයින් එක මෙන්න මෙතනින් ඉහළට කපනවා. ඉහළට කැපෙනවා. අන්න එහෙම ඉහළට කැපෙන වෙලාවක අපි ගන්නවා higher trade එකක්. ඉහළට කැපෙන වෙලාවට අපි ගන්නවා higher trade එකක්. ඉතින් මම කලින් කිව්වා අපි trend එක බලන්න ඕනේ කියලා. ඉතින් මේ කැපෙන හැම වෙලාවෙම ගන්නෙ නෑ අපි trend එක බලලා trend එකේ direction එකට විතරයි අපි trade වලට enter වෙන්නේ. හරිද? හරි. මම දැන් මේකේ අපේ පෙන්නන්නම් ට්‍රේඩ් ටිකක් ගිහිලා තියෙන විදිහ මම මෙතනින් vertical line එක ගන්නවා. හරි. අපි බලමු ට්‍රේඩ් කීයක් ට්‍රේඩ් තුනක් එක දිගට වින් කරන්න පුළුවන්ද කියලා. හරි. ඔන්න මෙතන. දැන් බලන්න මෙන්න මේ CCI line එක උඩින් ඉඳන් පහළට තමයි cross වෙන්නේ. ඒක ඔයාලට පේනවා. C line එක පහළට cross කරනවා. මේ පහළට cross කරන්නේ ඒ කියන්නේ මෙතනින් සිග්නල් එක දෙනවා down කියලා. මාකට් එක down. ඊළඟට මෙන්න මෙතනින් ඔයාලට පේනවා නිල් පාට ලයින් එක තියෙන කළු පාට ලයින් එකට වඩා පහළින්. මේ එහෙනම් මෙතනින් දෙන සිග්නල් එක මොකද්ද? මෙතන උන් දෙන්නේ down කියලා. මේකට වඩා පහළින් තියෙන්නේ. හරිද? එහෙනම් මොකද වෙන්නේ? මෙයත් ඩවුන් නම් ඔයා දානවා ලෝවර් ට්‍රේඩ් එකක්. ඔයාට පේනවා ඇති මේ ට්‍රේඩ් එක 5 මිනිත් දැම්ම නම් අනිවාර්යයෙන්ම වින් කරනවා. මේ ට්‍රේඩ් එකත් අපි වින් කරලා. අපි තව එකක් බලමු. හරි. මේ ටිකේ නෑ. මේ ටිකේ නෑ බලමු අපි. හරි. මෙන්න මෙතන එකක් තියෙනවා. මෙන්න මෙතනින් තමයි ගිහිල්ලා තියෙන්නේ. හරි. මෙතනින් මොකද වෙලා තියෙන්නේ? මෙයා පහළට ක්‍රොස් වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා මෙතනින් ඇවිල්ලා මෙන්න මෙතනින් පහළට ක්‍රොස් වෙලා තියෙන්නේ. එහෙනම් මෙතනින් දෙන සිග්නල් එක down. මෙතනින් බලනවා නිල් පාට ලයින් එක කොහෙද තියෙන්නේ කියලා. නිල් පාට ලයින් එක කොහෙන්ද තියෙන්නේ? නිල් පාට ලයින් එක තියෙන්නේ කළු පාට ලයින් එකට වඩා පහළින්. ඒ කියන්නේ මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. මෙතනත් ඔයාලට දෙනවා සිග්නල් එක මොකද්ද? ඩවුන් කියලා. ඉතින් ඔයාලට පේනවා මෙයාත් ඩවුන් නම් අපි ගන්නවා ලෝවර් ට්‍රේඩ් එකක්. මෙතනින් ඔයාලට පේනවා මෙන්න මේ කැනල් එකකින් අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණා නම් 1 2 3 4 5යි. මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා. එහෙනම් මේ ට්‍රේඩ් එකත් අපි වින් කරනවා. අපි දැන් ට්‍රේඩ් දෙකක් එක දිගට වින් කරා. හරි. අපි බලමු තව තැනක්. හරි. මෙන්න මෙතන තියෙනවා. මෙන්න මෙතනින් ඉහළ ක්‍රොස් වෙනවා.
ඔන්න අපේ වින් කරන තුන්වෙනි ට්‍රේඩ් එක දිගට. හරි. මෙන්න මෙතනින් ඔයාලට පෙන්නනවා උඩට තමයි ක්‍රොස් එක යන්නේ. එහෙනම් අප් එකක්. මෙතනින් ඔයාලට පේනවා නිල් පාට ලයින් එක කළු පාට ලයින් එකට වඩා ඉහළින් තියෙන්නේ. එහෙනම් මෙතනත් පෙන්වන්න ඔයාලට අප් එකක්. ඉතින් මෙතනින් මේ කැන්ඩල් එකෙන් ට්‍රේඩ් එකට එන්න උනා නම් 1 2 3 4 5යි. මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. මෙයත් අප් නම් ඔයාලට පුළුවන් 6 ට්‍රේඩ් එකක් දාන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. ඉතින් මේක ඔයාලට තේරෙන්නේ නැති හරිම සිම්පල් ඊසි මෙතඩ් එකක්. ඔයාලට තියෙන්නේ බලන් ඉඳලා ට්‍රේඩ් එකට එන්න වෙන්න විතරයි. ඉතින් විශ් කරනවා හැමෝටම මේ වැඩේ හොඳට කරගන්න. මේකේ මොනවාද හොඳ නරක පහලින් කමෙන්ට් කරන්න සහ අපේ Telegram group එකට දාන්න කැමති කට්ටිය ඔයාලට විශ් කරනවා. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු සේරම ගොඩක් සාර්ථක වෙන්න කියලා. ඒ වගේමයි බැරි නෑ. ඔයාට අනිවාර්යයෙන්ම පුළුවන්. try කරන්න, practice කරන්න, ඉගෙන ගන්න. එහෙනම් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාට good luck.